අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ Arduino board එකක් පාවිච්චි කරලා කොහොමද LED බල්බ් එකක් දැල්වන්න සහ LED බල්බ් කිහිපයක් ඒකට කනෙක්ට් කරලා කොහොමද අපි ඒ බල්බ් වලට රටාවක් දාන්නේ කියලා. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්නේ. ඉතින් මේකට අපිට මුලින්ම අවශ්‍ය වෙනවා Arduino board එකක්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා LED bulbs කීපයක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා breadboard එකක්. ඊට පස්සේ අපිට ජම්පර් වයර්ස් අවශ්‍ය වෙනවා. මේ බ්‍රෙඩ් බෝඩ් එක අපි ගත්තට පස්සේ අපිට මේක මේ වගේ පොඩි සයිස් එකෙන් බලා ගන්නටත් පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේ වගේ ලොකු සයිස් එකෙන් බලා ගන්නත්. ඉතින් මේ දෙකෙන්ම එකම වැඩේ වෙන්නේ. මම මේ වෙලාවේ මේ පොඩි එක පාවිච්චි කරනවා. ජම්පර් වයර්ස් ගත්තට පස්සේ අපිට මේ වගේ male to female, female to female, male to male වගේ මේ විදිහට ජම්පර් වයර්ස් වර්ග තුනක් තියෙනවා. LEDs ගත්තට පස්සේ මම පාට වර්ග කිහිපයක්ම මේ වැඩේට යොදා ගන්නවා. හරි. දැන් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් මුලින්ම මම මේ විදිහට අපේ බ්‍රෙඩ් බෝඩ් එක මෙතනින් තියා ගන්නවා. ඊට පස්සේ අපේ Arduino බෝඩ් එක මේ විදිහට මෙතෙන්ට ගන්නවා. Arduino බෝඩ් එක ගත්තට පස්සේ අපිට Arduino බෝඩ් එක අපේ කම්පියුටර් එකට හෝ ලැප්ටොප් පරිගණකයකට කනෙක්ට් කරගන්න මේ විදිහට අපිට නිල් පාට කේබලයක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ කේබලේ අපිට පුළුවන් මේ මෙතන මේ තියෙන පින් එකට අපිට මේක කනෙක්ට් කරගන්න. ඉතින් අපි බලමු. ඒක මේ විදිහට මෙහෙම කනෙක්ට් කරගන්නවා මම. ඊට පස්සේ අපිට මේ USB port එක අපේ කම්පියුටරේ හෝ ලැප්ටොප් පරිගණකයේ USB port එකට අපිට ගහන්න පුළුවන්. ඊපස්සේ මේකේ අපිට මේ පැත්ත බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ පැත්ත අපිට ground GND කියලා මේ අපිට පෙන්වන්නේ ground කියන අදහස. ඒකට මේ පැත්තෙත් ඒ විදිහටම ground කියලා තියෙනවා. ඊට පස්සේ මේ breadboard එක ගැන අපි කතා කරොත් breadboard එකේ යම්කිසි තැනකට අපි ඒ කියන්නේ මම උදාහරණයකට ගත්තොත් මම මෙතන පින් එකට මෙහෙම ජම්පර් වයර් එකක් ගහලා ඊට පස්සේ මම මේ අනිත් මේ තියෙන ඒ කියන්නේ මේ තියෙන මේක ගහපු පේලිය මේ යටට තියෙන හැම එකකටම මම ගැහුවොත් ඒ මේකට දෙන පවර් එක මේ මෙතන යට තියෙන හැම එකකටම ලැබෙනවා. ඒත් මෙතනින් හැර හම්බෙන්නේ නැහැ. මෙතන තියෙනවා පොඩි මේ කැප් එක. ඉතින් මම Arduino board එකට මේක කනෙක්ට් කරගන්න මම පාවිච්චි කරනවා male to male jumper wire එකක්. ඉතින් මම මේ විදිහට ඒක කනෙක්ට් කරනවා. ඊට පස්සේ මම කලර්ස් 4කින් LED bulbs කිහිපයක් අරගෙන තිනවා. ඉතින් මේ LED bulbs ටික තමයි දැන් කනෙක්ට් කරගන්න යන්නේ. ඉතින් මේ bulb එකේ මේ දිගට තියෙන කූර තමයි ධන සහ මේ ඍණ පැත්ත තමයි මේ කොටට තියෙන්නේ. bulb එක කනෙක්ට් කරගන්න මම male to female jumper wire එකක් පාවිච්චි කරනවා. ඉතින් මම මේක මේ විදිහට මුලින්ම මේ විදිහට මම ධන පැත්තට මගේ ජම්පර් වයර් එක ගහනවා. ඊට පස්සේ ධන පැත්ත 13 කියලා මේකේ තියෙන එකට කනෙක්ට් වෙන්න විදිහට මම මේක කනෙක්ට් කරගත්තා. ඒ වගේම ග්‍රවුන්ඩ් එකට ඍණ පැත්ත මම කනෙක්ට් කරගත්තා. හරි. දැන් මම මේ හැම බල්බ් එකකටම මගේ ජම්පර් වයර්ස් කනෙක්ට් කරගන්න යන්නේ මාරුවෙන් මාරුවට ධන ඍණ මම කනෙක්ට් කරගන්නේ. ඉතින් මම මේ විදිහට මගේ ජම්පර් වයර්ස් කනෙක්ට් කරගත්තා මගේ LED bulbs වලට. දැන් අපි බලමු මේ ටික Arduino board එකට සහ breadboard එකට කනෙක්ට් කරගන්න විදිහ. මම මේ විදිහට මගේ පළවෙනි bulb එක අරගෙන Arduino board එකේ මේ 13 කියලා තියෙන තැනට මගේ දෙවෙනි bulb එක කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම ඒ ලයිට් එකේ මේල් පැත්ත අරගෙන මම මේ ග්‍රවුන්ඩ් පින් එකක Arduino board එකේ ග්‍රවුන්ඩ් පින් එකක් කනෙක්ට් කරපු තැනට මේ විදිහට යටින් මම ගහනවා. ඊට පස්සේ මේ විදිහට අනිත් ඔක්කොම මම කනෙක්ට් කරගන්න යන්නේ දැන්. හරි, දැන් ඔයාලට පේනවා ඇති මම බල්බ් ටික ඔක්කොම ගානට කනෙක්ට් කරගෙන තින්නේ. ඒ වගේම breadboard එකට මගේ Arduino board එකත් කනෙක්ට් කරගෙන තියෙන්නේ. අපි දැන් බලමු මේ බල්බ් පත් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ කෝඩ් එක ගත්තට පස්සේ අපිට පේනවා මගේ බල්බ් හතරට අදාළව මම හතරක් මේ විදිහට හදලා තිනවා කෝඩ් ගහලා. ඊට පස්සේ බල්බ් කනෙක්ට් වෙලා තියෙන විදිහත් මම මෙතන පෙන්නලා තිනවා. අවුට්පුට් එකේ එන්න ඕනි ඒවා.
එතකොට මම මේ විදිහට මේකේ 13 වෙනි බල්බ් එක පත්තු වෙනකොට අනිත් බල්බ් නිවෙන විදිහට හදනවා නම් මේ විදිහට ලෝ කියලා අනිත් බල්බ් වලට දාලා මේ විදිහට මම මේකේ විතරක් හයි දාලා තිනවා. එතකොට 13 නිමිල තමයි දෙවෙනි එක පත්තු වෙන්නේ. දෙවෙනි එක නිමිලලා තුන්වෙනි එක, තුන්වෙනි එක නිමිලලා තමයි අන්තිමට හතරවෙනි එක පත්තු වෙන්නේ. හරි. දැන් මේක අපේ යම්කිසි වැරද්දක් තියෙද බලා ගන්න පුළුවන් මේ කෝඩ් එකේ මේ විදිහට අපිට පුළුවන් අපේ මේ software එකේ තියෙනවා verify කියලා එකක්. එතකොට ඒක ක්ලික් කරාම අපිට එනවා යම්කිසි වැරද්දක් තියෙනම් මේකේ යටින් එනවා අපිට error message එකක්. ඉතින් මගේ නම් error එකක් ඇවිල්ලා නැහැ. දැන් බලමු අපි මේක අපේ Arduino board එකට upload කරලා. හරි දැන් මේ විදිහට තමයි මගේ light එක පත්තු වෙන්නේ. ඉතින් එකක් නිමුණාම තමයි අනිත් එක පත්තු වෙන්නේ. මේ විදිහට තමයි මගේ රටාව හදලා තියෙන්නේ. ඒ Arduino ඇති මගේ Arduino board එක අර විදිහට තමයි මගේ laptop එකට කනෙක්ට් කරලා තියෙන්නේ. ඒ වගේම මගේ bed board එකට මේ විදිහට මම මගේ jumper wires connect කරලා තියෙනවා. හරි ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මොකක් හරි help එකක් එන්න ඇති කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.